Sinhala Voice Typing ඔබගේ පරිගණකයට මෙන්න විසඳුම. සුබ දවසක් වේවා සියලු දෙනාටම. කැන්විස් එඩියෝ ආයතනය මගින් ගෙනෙනු ලබන අධ්‍යාපනික පාඩම් මාලාවේ තවත් එක් අධ්‍යාපනික වීඩියෝවක් සඳහා සියලු දෙනා සාදරයෙන් පිළිගනු ලබනවා. අද අපි මෙම වීඩියෝවෙන් කතා කරන්නට බලාපොරොත්තු වන්නේ ඔබගේ පරිගණකයෙන්ම සිංහල වොයිස් ටයිපින් කරගන්නේ කොහොමද? ඒ වගේම ටයිප් කරගත් ඩොකියුමන්ට් එක එවේලේම FM ෆොන්ට් වලට හරවා ගන්නේ කොහොමද යන කාරණා පිළිබඳව මේ වීඩියෝවෙන් සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. අපි මීට පෙර සිංහල වොයිස් ටයිපින් තමන්ගේ දුරකථනයෙන් ටයිප් කර පරිගණකයට දාගන්නේ කොහොමද යන වීඩියෝවක් හා ටයිප් කරගත් Unicode ඔන්ලයින් හා ඕෆ්ලයින් යන ක්‍රම දෙක යටතේම FM ෆොන්ට් වලට හරවා ගන්නේ කොහොමද යන වීඩියෝවක් සිදු කරනු ලැබුවා. ඔබට අවශ්‍ය නම් එම වීඩියෝ පහත සඳහන් ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති ලින්ක් හරහා නැරඹීමේ හැකියාව තියෙනවා. හොඳයි, මුලින්ම ඔබගේ පරිගණකයේ ඔබ භාවිතා කරන ඕනෑම බ්‍රවුස් එකකට ගිහින් සර්ච් බාර් එකේ හෙලකුරු ලෙස ටයිප් කර සර්ච් කරන්න. ඉන්පසු මුලින්ම එන www.helakuru.lk හරහා ඇති ලින්ක් එක ක්ලික් කරන්න. ඉන්පසු ඔබට හෙලකුරු ආයතනය මගින් ලබා දී ඇති වෙබ් පිටුවක් වෙත ඔබ රැගෙන යාවි. මෙහිදී ඔබට දැක ගන්නට පුළුවන් හෙලකුරු කීබෝඩ් එක යටතේ දකුණු පස ඇති මයික් එකක අයිකන් එකක්. ඒ උඩ ක්ලික් කර ඔබට හැකියාව තියෙනවා පහසුවෙන්ම වොයිස් ටයිපින් සිදු කර ගැනීමට. මෙහිදී ඔබ පළමු වරට හෙලකුරු භාවිතා කරනවා නම් එම අයිකන් එක උඩ ක්ලික් කළ විට වම් පස ලින්ක් බාර් එක අසල ඔබගේ පරිගණකයේ මයික්‍රොෆෝන් එක භාවිතා කිරීම සඳහා අවසර ඉල්ලා මැසේජ් එකක් ඒවි. එයට එළව ලබා දෙන්න. ඉන්පසු ඔබට පහසුවෙන්ම සිංහල වොයිස් ටයිපින් කර ගැනීමේ හැකියාව තියෙනවා. මයික්‍රොෆෝන් එකට පහළින් ඇති කොටුවෙහි ඔබ වොයිස් ටයිපින් කරනු ලබන සිංහල වචන දැක ගන්නට පුළුවන්. ඒ වගේම මයික්‍රොෆෝන් අයිකන් එක අසල ඇති ඩ්‍රොප් ඩවුන් අයිකන් එක ක්ලික් කරලා ඔබට අවශ්‍ය ෆොන්ට් එකක් සිලෙක්ට් කර ගැනීමට ඒ ඉදිරියේ ඇති ඩවුන්ලෝඩ් අයිකන් එක ක්ලික් කරලා ෆොන්ට් ඩවුන්ලෝඩ් කර ගැනීමටත් හැකියාව මෙහිදී ලබා දී තිබෙනවා. ඉන්පසු අපි බලමු Unicode ෆොන්ට් FM ෆොන්ට් වලට කන්වර්ට් කරගන්නේ කොහොමද කියලා. ඔබ ඔබගේ ඩොකියුමන්ට් එක වොයිස් ටයිපින් හරහා ටයිප් කර අවසන් වූ පසු වම් පස Unicode ෆොන්ට් අසල ඇති legacy ෆොන්ට් එක උඩ ක්ලික් කරන්න. ඉන්පසු ඒවා එවේලේම FM ෆොන්ට් වලට කන්වර්ට් වෙවි. ඉන්පසු ඔබ කළ යුත්තේ කොටුව යට ඇති copy text icon එක උඩ ක්ලික් කරලා copy කරගෙන Microsoft Word open කරලා paste කිරීමයි. ඉන්පසු ඔබට අවශ්‍ය ෆොන්ට් වලට මාරු කරගෙන ඔබට අවශ්‍ය පරිදි ඔබගේ ඩොකියුමන්ට් එක සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි, අද අපි මේ වීඩියෝව තුලින් සිංහල වොයිස් ටයිපින් ඔබගේ පරිගණකයේ සිදු කරගන්නේ කොහොමද? ඒ වගේ මේ ටයිප් කරගත් ඩොකියුමන්ට් FM ෆොන්ට් වලට එවේලේම හරවා ගන්නේ කොහොමද යන කාරණා පිළිබඳ සාකච්ඡා කරනු ලැබුවා. මේ වීඩියෝ පිළිබඳ ඔබට ගැටලු ඇතනම් පහත් සඳහන් කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න. අපි ඔබට පිළිතුරු සපයීමට කටයුතු කරන්නම්. ඒ වගේම තවත් මෙවැනි අධ්‍යාපනික වීඩියෝ ලබා ගැනීම සඳහා අපි සමග රැඳී සිටින්න අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න මෙවැනි වීඩියෝවක් දැමූ විගසම නොටිෆිකේෂන් එක ලබා ගැනීම සඳහා. හොඳයි, සියලු දෙනාට සුබ දවසක්.